ayubovan කොහොමද ඉතින් ඔයාලට මේ ලස්සන කහ පැහැයට හුරු ක්‍රීම් එක මොනවාද කියලා ඔයාලා දන්නවද? මේ තමයි venevelට ෆේස් ක්‍රීම් එක. මේක ඕනම සමක් තියෙන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් හොඳම හොඳ ආයුර්වේද ක්‍රීම් එකක්. මේක මම ඔයාලට හදන්න කියලා දෙන්නේ. මොකද මේක හරියම වටින අපේම දේශීය ඖෂධයක් පාවිච්චි කරලා කරන්න පුළුවන් ක්‍රීම් වර්ගයක්. ඔයගොල්ලන්ටම ගෙදරදී හදාගෙන ඔයාලට ලස්සන වෙන්න පුළුවන් ක්‍රීම් එකක්. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ venevelට ඔයිල් එක තමයි මේකට අවශ්‍ය වෙන්නේ. හැබැයි පොඩ්ඩක් වෙලා යන්නේ කාලය ගත වෙන්නේ මෙන්න මේ ඔයිල් එක හදාගන්න. ඉතින් මේ ඔයිල් එක හදාගන්න වීඩියෝ එක මම ඔයාලට කලින් දාලා තියෙනවා. බලපු නැති කෙනෙක්ට මම ඔන්න ආයෙම දානවා බලාගන්න පුළුවන්. ඒක වැදගත් වෙනවා මොකද මේ ඔයිල් එක නැතුව අපිට මේ ක්‍රීම් එක හදන්න බෑ. ඒ හින්දා හරිය විදිහට වෙනිවල් ඔයිල් එක හදාගන්න. මේක හදාගන්න හැටි මම අද ඔයගලන්ට කියලා දෙන්නම්. මේක හදාගන්න හරිම ලේසි. ලොකු දේවල් ටිකක් නෙමෙයි මෙතන තියෙන්නේ. මොකද මේ වෙනිවල්ගට ඔයිල් එක අපේ හැමේ තියෙන ගොඩාක් හැමේ තියෙන ප්‍රශ්න නැති කරන්න පුළුවන් හොඳම ඔයිල් එකක් තමයි. මම හිතන්නේ මේක ඔයගලන්ට මීට කලින් ඔයගොල්ලෝ දැනුවත් වෙලා නැතුව ඇති. මේ ඔයිල් එක හදාගන්න විදිහ මම ඔයගලන්ට කියලා දෙන්නම්. ක්‍රීම්ස් වර්ග මම දැන් ඔයගලන්ට කියලා දෙනවානේ ක්‍රීම්ස් වර්ග හදන හැටි ඒ කියන්නේ ස්වභාවික ක්‍රීම් වර්ග කෘත්‍රිම දේවල් නෙමෙයි මම ඔයගලන්ට කියලා දෙනවානේ. දේශීය දේවල් උපයෝගී කරගෙන අපේ හැමට හානියක් වෙන්නේ නැති වෙන්න හැම සුදු කරගන්න කියන්න ගියාම වැරදිට හිතන්න එපා. හැම පැහැපත් කරන්න. හරිද? දැන් මෙහෙමනේ. අපිට කවුරු හරි කාලෙකින් හම්බෙච්ච නැති කෙනෙක් හරි අපේ යාළුවෙක් හරි හම්බෙලා ඔයාට කියනවාද අනේ ඔයා හැම පැහැපත් වෙලානේ වගේ. එහෙම කතා කරන්නේ නැහැනේ. අපේ සාමාන්‍ය ව්‍යවහාරදී කතා කරන්නේ කොහොමද? ඔයා කලින්ට වැඩි සුදු වෙලා, ඔයා කලින්ට වැඩි කළු වෙලා. එහෙමනේ කියන්නේ. කළු සුදු කියලානේ කියන්නේ. ඉතින් සුදු වෙලා කියලා කියන්නේ පැහැපත්කම ගැන තමයි මම සුදු වෙන කෙනෙක් ගැන කියන්නේ. ඒක විශේෂයෙන්ම මතක තියාගන්න. මේ ඔයිල් එක අවශ්‍ය වෙනවා. ඕගොල්ලන්ට මම ඉස්සරහට කියලා දෙන වීඩියෝස් වලදී මේ වෙනිවල් ඔයිල් එක දාලා හදන ක්‍රීම්ස් වර්ග ඉදිරිපත් කරද්දී. ඉතින් මේක දැන් මම ගොඩක් කල් වෙන්නවා හදලා. මොකද කාලයක් මේක හදන්න තියෙන්න ඕනි හින්දා තමයි තිබ්බේ. වෙනිවල් ඔයිල් එක හදාගනිද්දී අපිට අවශ්‍ය වෙන්නේ ಜಾති දෙකක් විතරයි. මේකට අවශ්‍ය වෙන්නේ මම මෙතනදී පාවිච්චි කරන්න තියෙන්නේ සුදු පොල් තෙල් එක. සුදු පොල් තෙල් අපි ගත්තොත් ලොකු අඬු කෝප්ප එකකට අඬු කෝප්ප භාගයක් වෙනිවල්ගට කුඩු ගන්න ඕනේ. හරිද? එහෙම තමයි ගන්න ඕනේ. මේ වගේ ඒ කියන්නේ කට ලොකු භාජනයකට අපි කියමුකෝ පොල් තෙල් එක දාලා සුදු පොල් තෙල් එක දාලා වෙනිවල් ගඩු කුඩු ටික දාලා හොඳට කලවම් කරන්න. කලවම් කරලා මේක තද අවුවෙම නෙමි. සාමාන්‍ය මුල් දවසේ ටිකක් තද අවුව තිබ්බට කමන්නේ. ඊළඟ දවස් ටිකේම තියන්න ඕනේ සාමාන්‍ය අවුවේදී. තද රස්න නෙමි. සාමාන්‍ය අවුවේ තියලා මේක අවුවෙන් තමයි කකාරවන්න ඕනේ. තේරුණාද? ලිපේ තියලා රත් කරන්න නෙමෙයි අවුවේ තියලා කකාරවන්න ඕනේ. මේක මම සති දෙකක් විතර කකාරුවා. එහෙම කරාම තමයි මේක අර golden color එක එන්නේ. පේනවද? මේක දැන් ගොඩක් කල් මම තියලා වීඩියෝ එක මම කරේ නෑ. මේක තියෙන්න ඕන හින්දා කාලයක් මේ විදියට හැදෙන්න. එතකොට මේ අග්ගිස්සට බහලා තියෙන්නේ පේනවා ඇති ඔයගොල්ලන්ට මේ අග්ගිස්ස වගේ තියෙන්නේ අර කුඩු ටික බහලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ලස්සන මේ භාජනයකට මේ තියෙන ඔයිල් බොටල් එකක් ඒ වගේ එකකට දාලා අරන් තියාගන්න පුළුවන්. මේක ඕන කාලයක් තියාගන්න පුළුවන්. මුකුත් වෙන්නේ නැහැ. මේක ක්‍රීම්ස් වර්ග පාවිච්චි හදද්දී ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ගේ පොඩ්ඩක් අතට අරගෙන හැමේ ආලේප කරන්න පුළුවන්. රැට
ස්කින් ඔයිල් එකක් විදිහටත් හැමේ තියෙන ඒ කියන්නේ ප්‍රශ්න ඔක්කොම නැති වෙලා යනවා. විශේෂයෙන්ම ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ගේ ඒ කියන්නේ මේ ෆයින් ලයින්ස් තියෙන කෙනෙක්ගේ වගේ එක කාලයක් කරනකොට අඩු වෙලා යනවා. අනිත් එක දන්නවද හොඳම දේ ස්කින් එක golden color වෙනවා. ඒ කියන්නේ හැමේ රන්වන් පැහැෙනවා කියලා කියන්නේ ඒක ඇති වෙනවා. හැමේ හොඳ ලස්සනක් එනවා, දීප්තිමත් භාවයක් එනවා. ඔයගොල්ලන්ගේ හැම අර ලස්සන කහ පාටක් වගේ වෙනවා. ඉතින් පාවිච්චි කරන්න බලන්න. ඔයගොල්ලන් මේක හදලා තියාගන්න. ඔයගොල්ලෝ මාධ්‍යක රැඳිලා ඉන්නවා නම් ඔයගොල්ලෝ DIY ක්‍රීම්ස් හදනවානේ මං කියලා දෙන. ඉතින් මේක ඔයගොල්ලන්ට හදලා තියාගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කලින් ඔරෙන්ජ් ඔයිල් එක හදන හැටි කියලා දීලා තියෙනවා. ඔරෙන්ජ් ඔයිල් එක හදලා තියාගන්න. ඒවත් අවශ්‍ය නො ක්‍රීම් එක හදද්දී ක්‍රීම් සර්ග හදද්දී මේ ඔයිල් එකත් හදලා තියාගන්න. ඉතින් මේ වෙනිවල්ගට ඔයිල් එකේ ගොඩාක් මම දැන් කලින් කිව්වා වගේ ගොඩාක් බෙනිෆිට්ස් තියෙනවා. හරි දැන් අපි වෙනිවල් ඔයිල් එක හදාගන්නේ කොහොමද කියලා බැලුවනේ. ඉතින් දැන් අපි ක්‍රීම් එක හදමු. මේ වගේ ඇලෝවේරා ජෙල් එකකින් මේ මම ගන්න හැන්දෙන් එක හැන්දක ප්‍රමාණය ගන්නවා. මම මෙතනදී ක්‍රීම් එක ස්වල්ප ප්‍රමාණයක් තමයි හදන්නේ ඔයාලට පෙන්වන්න. ඊට පස්සේ අපි හොඳ විදිහට අවු එකක් අරලා හදාගත්ත මේ වෙනිවල් ඔයිල් එකෙන් හැඳි භාගයක් වගේ වෙන්න මම මේකට එකතු කරනවා. මෙහෙම එකතු කරලා ඔයගොල්ලන්ට මගේ ක්‍රීම් හදපු අය නම් දන්නවා ඇති මේ කලවම් කිරීම තමයි හරියම වැදගත් වෙන්නේ. මොකද අපි මේ දාන අමුද්‍රව්‍ය ඔක්කොම හොඳටම කලවම් වෙන්න ඕනේ. ඔයාලට පේනවා ඇතිනේ ඒක ටික ටික කලවම් වෙද්දි හරියම ලස්සනට ක්‍රීම් එක හැදීගෙන එනවා. ඒක හරි ලස්සනට ඔයගොල්ලන්ට පෙනෙයි තව ඉස්සරහට. ඉතින් මේක ගොඩාක් හොඳට අර අපි කියන්නේ බීට් කරනවා කියලා අන්න ඒ වගේ හොඳට කලවම් කරගන්න. හරිද? ඊළඟට අපිට ඕන වෙනවා ග්ලිසරීන් ස්වල්පයක්. ග්ලිසරීන් මේ පේන වගේ එක බිඳුවක් මම මේ ගත්ත ප්‍රමාණයට එක බිඳුවක්. ඔයගොල්ලෝ මේ ප්‍රමාණය වැඩිපුර හදනවා නම් ඔයගොල්ලන්ට මේ ප්‍රමාණයෙන් වැඩි කරගන්න පුළුවන්. ග්ලිසරීන් වලින් ඔයාගේ හැමේ ගොඩක් සිනිඳුභාවය ඇති වෙනවා. හැමට අර දිලිසෙන ගතියක් එනවා. හැම නැවුම්ම තියාගන්න උදව් වෙනවා ග්ලිසරීන් වලින්. ග්ලිසරීන් සම්බන්ධයෙන් කියනවා නම් ඔයගොල්ලන්ට සමට ගන්න පුළුවන් ග්ලිසරීන් වර්ගයක් කියලා කඩෙන් ඉල්ලන්න පුළුවන්. විශේෂයෙන්ම ෆාමසි වලින් ගන්න පුළුවන්. ඉතින් මේ ජාති තුනම අපි හොඳට කලවම් කරාට පස්සේ මෙන්න මේ වගේ ක්‍රීම් එකක් තමයි එන්නේ. ඔයාලට පේනවා ඇති. ඔන්න මම දැන් ගාලම පෙන්නන්නම්කෝ. මේක මම මෙතනදී අතේ ගාලා පෙන්නුවට ඔයගොල්ලෝ මේක මූණට තමයි ඇප්ලයි කරන්න ඕනේ. හරිද? මේක කිසිම බයක් වෙන්නේ නැති මම ඕන තරම් පාවිච්චි කරලා තියෙන ක්‍රීම් එකක්. පාවිච්චි කරලා ප්‍රතිඵල තියෙන හින්දා තමයි මේ හැම දේවල්ම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ. මේක හරීම ඒ කියන්නේ ගෑවම සමට හරිම සිසිලසක් දැනෙනවා. මොකද මේකේ කෝමාරිකා අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම වෙනිවල් ඔයිල් එකේ ගුණ මම කියන්න ඕනේ. මම කලින් ඉඳන්ම වෙනිවල් ගැන ගොඩාක් වීඩියෝ ඔයගොල්ලන්ට ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලත් මේ ක්‍රීම් එක හදලා බලන්න. ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. මොකද මේ දේවල් තව කෙනෙක්ට කියලා දෙන්න. මොකද කෘත්‍රිම ක්‍රීම් වර්ග ආලේප කරනට වැඩිය ඔයගොල්ලන්ටම කියලා මේ වගේ ක්‍රීම් එකක් හදාගෙන පාවිච්චි කරනවා නම් තමයි ඒක හරි වටිනා නේද? ඔයාලටත් ඒක ආසයිනේ. ඉතින් මේක හදලා බලන්න. ඉතින් මේක ඔයාලත් හදලා මට ප්‍රතිඵල කියන්නකෝ. ඒ වගේම කියන්න ඕනේ මේක දවසට දෙපාරක් වුණත් ඔයගොල්ලන්ට ආලේප කරන්න පුළුවන්. එළියට යනවා නම් ඔයගොල්ලන්ට මේක ආලේප කරලා ඊට උඩින් සන් බ්ලොක් එකක් සන්ස්ක්‍රීන් එකක් ආලේප කරලා යන්න පුළුවන්. මේකප් පාවිච්චි කරන කෙනෙක් නම් මේක පාවිච්චි කරලා ඊට උඩින් මේකප් යූස් කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ මේක පාවිච්චි කරන්න බලන්න. විශේෂයෙන්ම ඇස්ට කළු වෙන ගතිය තියෙන කෙනෙක්ට මේක හරීම වටිනවා. ඉතින් ඒගොල්ලන්ගේ අර ඇස් වටේ තියෙන අර කළු ගතිය නැති කරලා දාන්න. ඒ වගේම හයිපෝ පිග්මන්ටේෂන්ස් තියෙන කට්ටියටත් මේක ගොඩාක් ලොකු ප්‍රතිඵල දෙන ක්‍රීම් එකක්. මේක ගානකොට ඔයගොල්ලන්ගේ අර ස්කින් එක ගොඩාක් අර කහ පැහැයට හුරුවට එනවා. වෙනිවල් කියන්නේ හැමේ තියෙන ලප කැලල්, හැමේ තියෙන ආබාධ හැම දෙයක්ම නැති කරන හරිම රත්තරන් හා වටින ඖෂධයක්. ඒක ගැන මට කියන්න වචන නැහැ. ඒක ඒ තරම්ම හොඳයි. ඒ වගේම අමතක කරන්න නැතුව වෙනවලකට කෝප්පයක් සතියට එකපාරක් හරි බොන්න මේ දේවල් කරන අතර පාරේදී.
හොඳේ ඉතින් මේ දේවල් ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. එහෙනම් ඔයගොල්ලෝ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්නලා ආදරෙන්. ඒ වගේම මේ ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් තවත් ඔයගලන්ට වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ගිහින් එන්නම්. bye.